අයිබෝවන් අද මමාව පිටකොටුව සෙන්ට්‍රල් රෝඩ් එකට මම අදෝගලන්ව එක්කගෙන යන්නේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තියෙන Uniglobe Enterprises ව්‍යාපාරික ස්ථානයට. මෙතනදී අපිට ස්වයං රැකියාවලට අවශ්‍ය වෙන පොප්කෝර්න් මේකින් මැෂින්, කොටන් කැන්ඩි මේකින් මැෂින්, කෑෂ් කවුන්ටින් මැෂින්, සීලර්, ස්කේල්ස් වගේම ගෙදරට අවශ්‍ය වෙන ෆෑන්, රයිස් කුකර්, ටීවී, ස්පීකර්ස්, එයාර් ෆ්‍රයර්, එයාර් කූලර්ස් ඇතුළු ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ගොඩක් දේවල් තොග සහ සිල්ලර මිලට මිලදී ගන්න පුළුවන්. එහෙනම් අද අපි පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තියෙන Uniglobe Enterprises ආයතනයට ගිහිල්ලා බලමු මෙතනදී අපිට මිලදී ගන්න තියෙන දේවල් ගැන වැඩිදුර තොරතුරු. අයිබෝවන් අද අපි ඉන්නේ පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තියෙන Uniglobe Enterprises ආයතනයේ. ඔයගලන්ට මතක ඇති මේ ආයතනයේ මීට කලිනුත් මම වීඩියෝ එකක් අරගෙන ආවා තරාදි සම්බන්ධව. දැන් අද අපි කතා කරන්නේ මේ ආයතනයේ මිලදී ගන්න තියෙන අනිත් දේවල් සම්බන්ධව. මේ වෙලාවේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා Uniglobe Enterprises ආයතනයේ සේවක මහත්මයෙක්. අපි මේ මල්ලිගෙන් දැනගමු මෙතනදී අපිට මිලදී ගන්න තියෙන දේවල් ගැන පොඩි විස්තරයක්. අයිබෝවන් අපෙන් ඊට කලිනුත් අපේ වීඩියෝ එකක් බලලා තිය ඔයගොල්ලෝ තරාදි සම්බන්ධව අපි කතා කළා. දැන් ඊළඟට අපි ගාව තියෙනවා තව වෙරයිටිස් ගොඩක් තියෙනවා. ඒකෙන්ම තව අයිටම් ටිකක් තමයි අද බලන්න යන්නේ හදන්නේ. දැන් අපි අවුරුදු 25ක් මේ කොළඹේ පෙටාවල අපි බිස්නස් කරන කට්ටිය ඔයගොල්ලන්ට මේ හෝල්සේල් කරන්න පුළුවන්. අපි වැඩිම කරන්නේ හෝල්සේල්. ඒ වගේ අයිටම් ගොඩක් තියෙනවා අපි ගාව. ඒක දැන් බලන්න තමයි අපි හදන්නේ. ෂොප් එකේ ඇතුළට ගිහිල්ලා. අපිට එතකොට මේ අයිටම් ගැන පොඩ්ඩක් පැහැදිලි කරොත් මොනවද අපි ගාව තියෙනවා එයාර් ෆ්‍රයර්ස් තියෙනවා, එයාර් කූලර්ස් තියෙනවා, මල්ටි කවුන්ට් මැෂින් එක තියෙනවා, පොප්කෝර්න් මැෂින්, කැන්ඩි ෆ්ලොස් මැෂින් වර්ග තියෙනවා. ඒ වර්ග කීපයක් තියෙනවා අපි ගාව. ඒක දැන් අපි ඇතුළට ගිහිල්ලා බලා ගමු. ඒකට මල්ලි මෙතනදී දැන් බිස්නස් එකක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට අපිට Uniglobe Enterprises එකට ආවට පස්සේ මේ හැමදේම තොග වශයෙන් මිලදී ගන්න පුළුවන් නේද? අනිවාර්යයෙන්ම ඕන වෙලාවට આવොත් ඕන දෙයක් තොග ගන්න පුළුවන් අපි ගාව. හරි. හරි. දැන් ඇතුළට ගිහිල්ලා අපි බලමු අයිටම් ටික. යා. ස්වයං රැකියාව කරන කට්ටිය හොයන මැෂින් දෙකක් තමයි මේ දැන් අපි දකින පොප්කෝර්න් හදන මැෂින් එක වගේම බොම්බයි මොටයි හදන මැෂින් එක. එතකොට අපිට පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තියෙන Uniglobe Enterprises එකට ආවට පස්සේ මේ මැෂින් වර්ගත් මිලදී ගන්න පුළුවන්. අපි මුලින්ම කතා කරමුද අපිට මෙතන තියෙනවා බොම්බයි මොටයි හදන මැෂින් එක. මේ ගැන පොඩ්ඩක් විස්තරයක් කිව්වොත්. මේකේ ඇවිල්ලා ඔයගලන්ට ගේස් වලින් පාවිච්චි කරන්න පුළුවන් මැෂින් එක. හරි. මේකේ ඇවිල්ලා ඕන තැනක අපිට තියලා පාවිච්චි කරන්න පුළුවන්. හරි. ගෑස් එකක් ගැහුවා නම් මේකෙන්ම බොම්බයි මොටයි ටික හදලා පාවිච්චි කරන්න පුළුවන්. හරි. මේකට 1 year warranty එකකුත් තියෙනවා. මේකේ price එක වෙන්නේ ඔයගලන්ට 65000ක් වෙනවා මේ මැෂින් එක. 65000ක් විතර. අවුරුද්දක් වාකීමක් දෙනවා. අවුරුද්දෙන් පස්සේ උත්තරේ මේ ස්පෙයා පාර්ට්ස් අපි ගාව 100%ක්ම තියෙනවා. ඔව් ඒක තමයි මල්ලි කියන්නේ ගොඩක් වෙලාවට වැදගත්ම දේ ඒක. අනිවාර්යෙන් ඒ කියන්නේ ආෆ්ටර් සේල් සර්විස් එක මෙතනදී අපිට තියෙනවා. මොන හරි ස්පෙයා පාර්ට්ස් ප්‍රශ්නයක් ආවොත්, ඉෂුව එකක් ආවොත් ඒවත් මිලදී ගන්න පුළුවන් නේද? එන්නේ දෙසැම්බර් කාලේ. මොකද දැන් උත්සව සමය තමයි එන්නේ. එතකොට ගොඩක් වෙලාවට අපි දකිනවා කානිවල්, එක එක ෆෙස්ටිවල්, ෆුඩ් ස්ටෝල් දාන කට්ටියට මෙන්න මේ වගේ පොප්කෝර්න් මැෂින් එකක් තිබ්බොත් මාර වටිනවා. අනිවාර්යෙන්ම. අපිට මේක ගැන විස්තර කිව්වා. මේකේ ඇවිල්ලා ඔයගලන්ට විස්තරය කියන්නේ මේකට 1 year warranty එකකුත් තියෙනවා. අනික මේකේ ඇවිල්ලා ඔයගලන්ට පොරේ හදලා ඕනම ඒ කියන්නේ ඔයගලන්ට වර්ග 4ක් 5ක් වගේ හදා ගන්න පුළුවන් මේ මැෂින් එකෙන්. අනික මේක ඉලෙක්ට්‍රික් එක. ඔයගලන්ට 1 year warranty එකක් තියෙනවා. මේක ඇවිල්ලා ඔයගලන්ට 45000ක් වෙනවා මේ මැෂින් එක. 45000කට මේක මිලදී ගන්න පුළුවන් අපේ Uniglobe ආයතනයේ. වගකීමක් සහිතව අපි අර කලින් කිව්වා වගේ මේ හැම දෙයකටම අවශ්‍ය වෙන ස්පෙයා පාර්ට්ස් ඕන දෙයක් අපිට 100%ක් ලබා ගන්න පුළුවන් අපි ගාව. මේ දවස්වල කොහොමද ලංකාවේ ගොඩක් තැන් වලට රස්නෙත් තියෙනවා. ඉතින් මේ රස්නේ කාලේ ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි මේ දැන් අපි දකින එයාර් කූලර්ස්. අපිට මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කරොත් අපිට Uniglobe Enterprises එකට ආවට පස්සේ එක එක වර්ග වලින් එයාර් කූලර්ස් මිලදී ගන්න පුළුවන්. හරියට. මේවෙන් තියෙනවා වර්ග කීපයක්ම. මේවෙන් කැපැසිටි ගන්න තියෙනවා අපිට ලීටර් ප්‍රමාණයක්. මේක ඇවිල්ලා ලීටර් 20ක්. මේක ලීටර් 22ක්. මේක ඇවිල්ලා ලීටර් 30ක්. හරි. මේකෙන්ම පොඩ්ඩක් ලොකු ප්‍රමාණයක් වුණා. ඒකේ ලීටර් 50 කැපැසිටි එකකුත් අපි ගාව තියෙනවා. මිලදී ගන්න පුළුවන් ඕගලන්ට. මේක අඩුම ප්‍රයිස් එක ඕගලන්ට මුලින්ම පටන් ගන්න රුපියල් 20000 ඉඳන් පටන් ගන්නවා. අනික මේකේ වාසිය තියෙන්නේ දැන් සාමාන්‍යයෙන් ෆෑන් එකට යන කරන්ට් ප්‍රමාණයම තමයි මේ වටත් යන්නේ. අනික මේකට ඇවිල්ලා අපිට වතුර දාලා නැත්නම් අයිස් කැට දාලා අපි අර චිල් ගතියක් මේකෙන් ගන්න පුළුවන්. මේ ෆෑන් එකට වඩා පොඩ්ඩක් ඇඩ්වාන්ස් මේකේ. හරි. මේකටත් 1 year warranty එකක් තියෙනවා. after 1 year වුණොත් හරි මේ ස්පෙයා පාර්ට්ස් 100%ක්ම අපි ගාව තියෙනවා. ඔයගලන්ට අපේ Uniglobe ආයතනයට આવොත් මේවා මිලදී ගන්න පුළුවන්. අපි අර කිව්වා වගේ සාමාන්‍ය මේකේ ආරම්භක මිල ගණන් වෙන්නේ රුපියල් 20000යි. ඒ වෙන්නේ අපි කියන්නේ සිල්ලර මිල ගණන්. අනිවාර්යයෙන්. ඒකට කවුරුහරි කෙනෙක් මල්ලි මේ වගේ එයා කූලර්
ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට තොග ගන්න කට්ටියට අපි හෝල්සේල් මිලක් දෙනවා වෙනමම. අපේ හොට්ලයින් නම්බරයට කතා කරොත් අපි ඒ හෝල්සේල් මිල අපි වෙනමම ඒගොල්ලන්ට දෙනවා. අපෙන් ලංකාවෙන් ඕන තැනකට මේව අපිට ට්‍රාන්ස්පෝර්ට් දාලා නැත්නම් කුරියර් එකෙන් හරි දාලා එවන්න පුළුවන්. අපේ account වලට සල්ලි දැම්මොත් අපි ඒ කටයුතු ටික අපි පැහැදිලිවම කස්ටමර්ට කරලා දෙනවා. ඒ ටික ලංකාවෙන් ඕන තැනකට අපි යවනවා ට්‍රාන්ස්පෝර්ට් වල බලලා. හරි. දැන් අපි බලන්න යන්නේ Uniglobe Enterprises ආයතනයට ආවට පස්සේ අපිට මිලදී ගන්න තියෙන air fryers කිහිපයක්. අපිට මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරමු. ඔව් මේකෙන් වර්ග කීපයක්ම අපි ගාව තියෙනවා. මේක අඩුම කැපැසිටි එක තමයි 4.5 ලීටර්. හරි. මේකේ තියෙනවා ඔයගලන්ට වර්ග කීපයක්ම තියෙනවා. මෙතන ලීටර්ස් ඔයගලන්ට 4.5 ඉඳන් ඔයගලන් ලීටර් 12 වෙනකම්. ලීටර් 12 වෙනකම් අපි ගාව කැපැසිටි තියෙනවා මේකෙන් වර්ග කීපයක්. හරි. ඒක මුලම ප්‍රයිස් එක තමයි 14500 ඉඳන් පටන් ගන්නවා air fryers. ඔයගලන්ට 45000 වෙනකම් varieties තියෙනවා. ඒ වගේ කැපැසිටි වලට ඒ ගාන වෙනකම් තියෙනවා. අපි කියන්නේ සාමාන්‍යයෙන් රිටේල් යන රේන්ජ් එක. රේන්ජ් එක. අපි තොග වශයෙන් ගන්නවා නම් අපි ගාව හෝල්සේල් ප්‍රයිස් දෙන්න පුළුවන්. අපේ ඇමතුම අංකේ දානවා. ඒවට කතා කරොත් ඔයගලන්ට හෝල්සේල් ප්‍රයිස් අපි වෙනමම දෙනවා. මේක දැන් අපි කිව්වේ විල රිටේල් ප්‍රයිස් එක. එතකොට දැන් මේ වගේ air fryers වගේ දෙයක් මල්ලි හෝල්සේල් කෙනෙක් ගන්නවා නම් මිලදී ගන්නවා නම් අපි quantity wise කොච්චර ගන්නවද අපිට එකක් කොහමද? සාමාන්‍යයෙන් quantity wise බලද්දී කෑලි 3ක් 4ක් 6ක් එහෙම ඒක අවුලක් නැහැ. එකට වඩා තුනෙන් ඉහළට ගන්න ඕනේ අපේ quantity wholesale price එක. wholesale ගන්න එක. ඒ ගාන තුනෙන් ඉහළට ගන්න ඕනේ අපි. ඒ වගේ වර්ග කීපයක් තියෙනවා. අපි මේ ගැන පොඩ්ඩක් සාමාන්‍යයෙන් ෆීචර්ස් විදියට අපි කොහොමද කිව්වොත් මොනවාද අපිට? මේකෙන් ඉවිල්ලා පාවිච්චි කරන්න තියෙන්නේ ඔයිල් දාන්න නැතුව air fryers එකේ මේකට 1 year warranty එකක් තියෙනවා. ඕනම spare parts තියෙනවා. after 1 year උනොත් හරි අපි ගා 100%ක්ම spare parts තියෙනවා. අපෙන් අවුරුදු කීයක් ගියොත් අපි repairs හදනවා මෙතනින්ම. මේකේ වර්ග කීපයක්ම තියෙනවා. ඔයාට manual එකක් තියෙනවා, touch system එකක් තියෙනවා. ඒකේ වර්ග කීපයක්ම තියෙනවා මේකේ. අපි මේ දකින්නේ අපි ගාව තියෙන models කිහිපයක් නේද? ඔව්. මල්ලි ඒ වගේම අපිට Uniglobe Enterprises එකට ආවට පස්සේ සාමාන්‍යයෙන් පිටකොටුවට අපිට ආවත් ගොඩක් වෙලාවල් වලට cash counting machine, කියන්නේ සල්ලි ගණන් කරන machine හොයාගන්න අමාරුයි. හැබැයි මෙතනදී අපිට සල්ලි ගණන් කරන machine එකත් මිලදී ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම Uniglobe Enterprises එකේ සල්ලි ගණන් කරන machine උත් තියෙනවා අපි ගාව. අපිට ඒ ගැන පොඩ්ඩක් විස්තර කිව්වොත් මල්ලි. ඔව්. මේවෙන් තියෙනවා වර්ග 4ක් වගේ 4ක් 5ක් වගේ තියෙනවා අපි ගාව. මේකෙන් පළවෙනි එක තමයි මේ මැෂින් එක. මේ වෙවිලා සිංගල් කවුන්ට් මැෂින් එක. අර ඒ කියන්නේ නෝට්ටු ගාන විතරක් බලන්න පුළුවන් මැෂින් එකක් මේක. සාමාන්‍යයෙන් දැන් අපි කොච්චර ප්‍රමාණ සල්ලි දැම්මොත් මෙතනින් ඒකේ නෝට්ටු ගාන පීසස් ගාන අපිට පෙන්නනවා. හරි. ඒ වගේම මැෂින් එකක් තමයි ඒකෙන්ම තව එකක් තමයි මේක. මේ මැෂින් එක පොඩ්ඩක් ඒකට වඩා පොඩ්ඩක් ඇඩ්වාන්ස්. අනික මේකේ විලා ඩිස්ප්ලේ තුනක් එනවා සම්පූර්ණයෙන්. මැෂින් එකෙන් ඩිස්ප්ලේ දෙකක් එනවා. මේ පැත්තෙන් ඩිස්ප්ලේ එකක් තියෙනවා. හරි. මේකේ ඒ වගේ මැෂින් එකක් තමයි මේකෙත් සිංගල් කවුන්ට් මැෂින් එක. නෝට්ටු ගන්න විතරයි බලා ගන්න පුළුවන්. අනික ඕගොල්ලන්ට දැන් නිකන් කියමුකෝ 100 බන්ඩලයක් දෙන්න කියලා. අපිට 20 ගානෙන් කඩලා ගන්න ඕන. ඒවත් මේ මැෂින් එකෙම කරලා බලා ගන්න පුළුවන් අපිට මේ මැෂින් එකෙම කරගන්න පුළුවන් මේ දේවල්. හරි. මේවටත් 1 year warranty තියෙනවා. after 1 year උනොත් හරි මේවා spare parts 100%ක්ම අපි ගාව තියෙනවා. ඕගොල්ලන්ට අවුරුදු කීයක් ගියොත් හරි අපි ගාවේ repairs ඔක්කොම උනොත් හදා ගන්න පුළුවන්. අනික මේකෙන් මිල මුලින්ම පටන් ගන්නෙ මේක 30000 ඉඳන් මුලින් පටන් ගන්නවා මැෂින් ටික. 30000 ඉඳන් අපි කියන්නේ මල්ලි ඉහළට වෙනකන් තියෙනවා. රිටේල් මිල ගණන් තමයි. අනිවාර්යයෙන්ම රිටේල් මිල ගණන් තමයි දැන් අපි කියන්නේ. ඕගොල්ලන්ට අපේ හොට්ලයින් නම්බරයට කතා කරොත් ඕගොල්ලන්ට තොග ගන්න ඕන නම් තොග ගන්නත් පුළුවන් අපි ගාවේ. ඕන ඒකට තොග මිල අපි වෙනමම කස්ටමර්ට දෙනවා. ඒතකොට ඒකෙත් මල්ලි අපි ගන්න ප්‍රමාණ වශයෙන් අපි කොහොමද ගියොත් සාමාන්‍යයෙන් අපිට මැෂින් කීයක් කොහොමද? සාමාන්‍ය මැෂින් දෙකක් තුනක් වගේ ඒ වගේ ඉඳන් පටන් ගන්න පුළුවන් මහත්තුරු. wholesale rates ගන්න රිටේල් එකකින් wholesale ඒ තුනේ ඉඳන් ගන්න පුළුවන් අපි ගාවේ. අපිට තව මැෂින් එකක් තියෙනවා. ඔව් තව එකක් තියෙනවා මේකේ ඇවිල්ලා බැංකුවෙන් තිබිච්ච කලින් මැෂින් එකක් වගේ. මතකද දන්නේ නැහැ ඕගොල්ලන්ට. අර සල්ලි එක එක අයිටම්. ඒ කියන්නේ දැන් 100 කොළ දෙන්න 100 කොළ ටික විතරක් දාලා ඊට පස්සේ 500 කොළ ටික දාන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් ඒවෙන් ප්‍රමාණය. ඒ කියන්නේ ගාන මෙතනින් වැටෙනවා. ඒකත් එක්කම මේ මෙතනින් වැටෙනවා ඕගොල්ලන්ට කොළ ගාන, පීසස් ගාන. දැන් ඒකෙන් අපිට මෙතනින් මාරු කරගන්න තියෙන මේ ෆන්ක්ෂන් ටික. හරි මේවටත් 1 year warranty එකක් තියෙනවා. මේක amount බලන්න පුළුවන් මැෂින් එකක්. හරි. ඒකෙන්ම තව එකක් තියෙනවා. මේක ඔයගොල්ලන් හැමෝම අඳුර දන්න මැෂින් එකක් වෙන්නේ නැති. මේක ඇවිල්ලා
ඕගොල්ලන්ට බැංකුවෙන් තියෙන මැෂින් එකක් තමයි මේක. මේකේ ඕගොල්ලන්ට කරන්සි ඒ කියන්නේ ලංකාව කරන්සි නැතුව රටවල් 5ක කරන්සි දාන්නත් පුළුවන් මේ මැෂින් එකේ. මේක පොඩ්ඩක් ඇඩ්වාන්ස් මැෂින් එකක්. මේකෙත් 1 year warranty තියෙනවා. අනික මේකෙන් අපිට amount එකක් දාලා amount එක බලා ගන්නත් පුළුවන් මේ මැෂින් එකේ. අනික දැන් අපේ amount එක බලලා දැන් අපි නිකන් කියමු details එක බලන්න ඕනේ කියලා. ඒකෙන් අපිට පෙන්නනවා 100 කොලෙන් කොච්චරක් දාලා තියෙනවද 1000 කොලෙන් කොච්චරක් දාලා තියෙනවද ඒ වැලිඩිටි ඔක්කොම අපිට බලා ගන්නත් පුළුවන් මේ මැෂින් එකෙන්. ඒ පහසුකම් මේ මැෂින් එකෙන් තියෙනවා නේද? ඔව්. මල්ලි අපිට Uniglobe Enterprises එකට ආවට පස්සේ විශේෂ විදිහේ සල්ලි ගණන් කරන මැෂින් එකකුත් තියෙනවා. අනිවාර්යයෙන්. අපිට මේක ගැන පොඩ්ඩක් විස්තර කියන්න. ඔව්. මේකේ විල්ලා portable cash counting machine එක. මේකේ විල්ලා rechargeable type එක. හරි. මේක අපේ business කරන කට්ටියට ඕන තැනකට මේක අරන් ගිහිල්ලා පාවිච්චි කරන්න පුළුවන්. වාහනේ වුණොත් හරි ඕන තැනකින් පාවිච්චි කරන්න පුළුවන් cash counting machine එකක් තමයි මේක. මේකට ඇවිල්ලා 1 year warranty එකකුත් තියෙනවා. අනික charge කරලා මේ ඔයාට ඕන තැනකින් පාවිච්චි කරන්නත් පුළුවන් මේ මැෂින් එක. මේ මැෂින් එක ඕන තැනකට අරගෙන යන්නත් පුළුවන්. පහසුකම තියෙනවා නේද? ඔව්. Uniglobe Enterprises එකේ අපි දැන් බැලුවේ මෙතනදී මිලදී ගන්න තියෙන items කිහිපයක්. ඊට අමතරව අපිට ගොඩක් ලොකු product range එකක් තියෙනවා. අපිට ඒක ගැන පොඩ්ඩක් විස්තර කරන්න. අපි ගාව තියෙනවා stand fan වර්ග කිහිපයක් තියෙනවා, gas cookers තියෙනවා, rice cookers තියෙනවා, industrial item, machinery item ඔක්කොම තියෙනවා අපි ගාව. Nescafe machine, ඔයගොල්ලන්ට packet seal කරන machine වර්ග කිහිපයක්ම තියෙනවා අපි ගාව. අනික speakers item උත් තියෙනවා අපි ගාව. ඕන එකක් අපෙන් මිලදී ගන්න පුළුවන්. අනික මේ වගේ තියෙනවා imports bed gauge ගේජ් වර්ග කීපයක්ම තියෙනවා. අපි මේකත් ඔයගොල්ලන්ට රිටේල් ගන්නත් පුළුවන්, තොග වශයෙන් ගන්නත් පුළුවන් මේ වෙයි. අපිට ලංකාවේ ඕන තැනකට අපි ඩිලිවරිත් කරනවා. ඒ කියන්නේ ඩිලිවරි කියන්නේ ට්‍රාන්ස්පෝර්ට් පහසුකම් මේ ඔක්කොම සලසලා දෙනවා කට්ටියට. account එකට සල්ලි දෙමුත් ඒ වැඩ කටයුත්ත අපි කරලා දෙනවා අනිවාර්යයෙන්. එතකොට මල්ලි ඒ වගේම දැන් අපිට මේක තියෙන පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තමයි මේ ශාඛාව තියෙන්නේ. ඊට අමතරව අපිට තව කොහෙද තියෙන ශාඛාව? ශාඛාවක් තියෙනවා ඊළඟට තියෙනවා දෙහිවල. දෙහිවල කරගම්පිටි හන්දියේ තියෙනවා අපේ ශාඛාව. ඒකට ගිහිලා ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් ඕන එක. ඊට අමතරව මල්ලි දැන් අපි හිතුවොත් දැන් සාමාන්‍යයෙන් කොළඹවට කෙනෙක්ට නම් මෙතන අපිට පිටකොටුවේ තියෙන සෙන්ට්‍රල් රෝඩ් ශාඛාවට හරි එහෙම නැත්නම් දෙහිවල ශාඛාවට හරි යන්න පුළුවන්. දැන් අපි ඉස්සරහට දුරකථන අංක දානවා ඒවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මෙතනට එන්න අපහසු කෙනෙක්ට පිටකොටුවට එන්න අපහසු කෙනෙක්ට අපිට මොන හරි ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එකක් ඩිලිවරි සිස්ටම් එකක් තියෙනවද? අනිවාර්යයෙන්ම. අපේ hotline number එකට කතා කරොත් අපි WhatsApp කරනවා පින්තූර details ඔක්කොම අපි WhatsApp කරනවා පැහැදිලිවම. ඊට පස්සේ කස්ටමර්ට account එකට සල්ලි දෙන්න නම් අපි ලංකාවේ ඕන තැනකට ට්‍රාන්ස්පෝර්ට් තියෙනවා කොළඹෙන් පිටත් වෙන ට්‍රාන්ස්පෝර්ට්. ඒ වෙයින් බඩු අද දෙමුත් ඔයගොල්ලන්ට දවසින් හම්බ වෙන්න අපි ඒව සලසලා දෙනවා අනිවාර්යයෙන්ම. නැත්තම් ඒ පහසුකමුත් තියෙනවා. නැත්තම් courier service උත් තියෙනවා. ඒකත් ලංකාවේ ඕන තැනකට අපි සලසලා දෙනවා කස්ටමර්ට අවශ්‍යතාවය අනුව. එහෙමනම් මල්ලි අපිට කියන්නකෝ Uniglobe Enterprises එක සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට දුරකථන අංක 077 446 446 ඒ වගේම 077 669 669 ඒ නම්බර්ස් දෙකට කතා කරොත් අපිට වැඩිදුර තොරතුරු මෙම ආයතන සම්බන්ධව දැනගන්න පුළුවන්. එහෙනම් මල්ලි ගොඩක් ස්තුතියි. ජය වේවා. ජය වේවා. පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකේ තියෙන Uniglobe Enterprises ව්‍යාපාරික ස්ථානයේ ඉඳලා අරගෙන ආපු මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් දවසක වෙනස් තැනකදී හමු වෙනකන් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න කියලා බොහොම ආදරයෙන් හැමෝගෙම ඉල්ලා සිටිනවා. හැමෝටම ජයෙන් ජයම වේවා.